අපි දැන් උඹට දෙනවා කෝට්ටක්. හා කෝට්ට. දැන් කෝට්ට අරන් මං මොනවද කරන්න ඕනේ? කෝට්ට අරන් මං හිමේ යන්නද? එහෙම නැත්නම් පරණ සන්නාසියෙක් වගේ ඇවිදින්නද? එහෙම නැත්නම් හිඟන්නෙක් වගේ යන්නද? ඈ කොහොමද කරන්න ඕනේ? දැන් අයියේ පරණ සන්නාසියෙක් වගේ යනවා නම් මෙහෙම යන්න පුළුවන්. එතකොට හිමේ ඇවිදිනවා නම් ඇවිදින්නේ මෙහෙම නේ. එතකොට හිඟමනේ යනවා නම් අපිට මෙහෙම යන්න පුළුවන්. හොඳද? හොඳද? නවත්තපන් ගොන් පාට් දෙන එක. ඇයි උඹලා ඉතින් අපිට හැමතිස්සෙම කියන්නේ අපි ගොන් පාට් දෙනවා කියලානේ. ඉතින් මේව තමයි ගොන් පාට්. ඇයි කලබල වෙලා? ඉවසගෙන ඉඳපන්. අයියේ තව මොනවද මං කරන්න ඕනේ දැන්? ඈ? අර අතන වාඩිලා ඉන්න අක්කටයි අයියටයි මේ කෝට්ට රෝස මලක් වගේ දීලා ඉඹලා එන්නද? මොකද කියන්නේ? හරි. උඹට පුළුවන් නම් අර අයියා ඉස්සරහ අක්කව ඉඹලා වරෙන්. හරි. මං ගිහිල්ලා ඉඹලා එනවා. හැබැයි ඒ අක්කගේ හිත මට වැටුණොත් එහෙම ඕගොල්ලෝ නිකන් කලබල වෙන්න එපා. ඔට්ටුයි උඹට බෑ. මොකද්ද? මට බෑ. හැබැයි මං එයාව ඉඹුවොත් ඊළඟට ඉඹින්නේ ඔයාව. මොකද කියන්නේ? උඹ කවුද යකෝ අපිට කොන්දේසි දාන්න? ආ? අන්න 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 අන්න. ප්‍රථම වසරේ මට ඕගොල්ලෝ බය වෙලානේ. බය නැත්තම් මොකටද ඔහොම කියන්නේ? හරි. එයාව ඉඹුවොත් මං මෙයාව ඉඹිනවා. ඊට පස්සේ ඕනනම් ඔයාවත් ඉඹින්න. මොකද කියන්නේ? හරි. ඔට්ටුයි. උඹ පුළුවන් නම් ගිහිල්ලා ඉඹපන්කෝ. හැබැයි පුතේ අර මරු මොස්කාරයා උඹට ගැහුවොත් අපි දන්නේ නෑ. හරි හරි. ගැහුවොත් මං ඒක බේරගන්න. මලත් හරියට ඔයා වගේ. මොකද යකෝ? එක්ස්කියුස් මී අයියේ. ඔබ පෙම් කරන ඔබේ කුමාරි පෙර දවසක මා පෙම් කරන සඳ ඔබට ආදරේ කියන අයුරින් මටද ආදරේ කියා තිබේ. සාගර වෙරළේ සොඳුරු සැඳෑවක රඟහල කෙළවර අඳුරු නිමේෂක අද ඔබ ළඟ ඔබ සනසාල නෑය. පෙර දවසක මා පෙම් කරන සඳ මටද ආදරේ කියා තිබේ. සක්මන් මළුවක දෙපා ගෙවෙද්දී දොඩමළු පෙම්බස් ගිලිහී යද්දී මා තනිකර ඔබ වෙතට පැමිණි ඇය සනහස සඟවා දෙනෙත නුරාවෙන් මටද ආදරේ කියා තිබේ.